මේ වීඩියෝ එක මම කතා කරන්නේ database management system question series එකේ question set number 49. ඉතින් question set number 49 එක first question එක අපිට කියනවා මේ රණවීර ස්කූල් DB කියන database එකේ සිසුන්ගේ data ඇතුළත් කර සාමාන්‍ය පරිදි කටයුතු ගෙනියද්දී හදිසියෙම මේක වෛරස් එක නිසා ඒක uninstall කරන්න සිද්ධ වෙනවා කියලා විදුහල්පතිතුමා කියනවා. ඉතින් ඊට පස්සේ ඒක uninstall කරලා ආපහු install කරන්න ඕන නිසා ඉතින් සිද්ධ වෙනවා මේකේ database එක backup කරන්න. ඉතින් මේකට අවශ්‍ය query statement එක ලියන්න කියලා තමයි මේ question එකෙන් අහන්නේ. ඉතින් මම command line එකට ගිහිලා මේකට මොකක්ද හරියන query statement එක කියලා මම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මම මෙතනින් C partition එක question එකෙම කියලා දිනවා C partition එක මම use කරන්න කියලා. ඉතින් command line එක මම C partition එක අපේ MySQL server එකේ තියෙන path එක මම මේ විදිහට select කරගත්තා. ඊට පස්සේ මම mySQL dump කියලා එතන මේ විදිහට type කරලා ඊට පස්සේ මම මෙන්න මෙහෙම දෙනවා. ඊට පස්සේ mySQL dump කියලා මේ විදිහට type කරලා මම ඊට පස්සේ මෙතන u කියලා දාලා ඊට පස්සේ මම root රණවීර ස්කූල් DB කියන database එක select කරගෙන ඊට පස්සේ මම backup කරන්නේ path එක. මම මේ C partition එක තෝරගත්තා. ඊට පස්සේ desktop කියන desktop එකේ DB backup කියලා රණවීර ස්කූල් DB backup.sql කියලා මම මෙතන ෆයිල් එක මෙහෙම backup වෙන්න කියලා මම මෙතන මේ විදිහට query statement එකක් ලිව්වා. ඉතින් මේක බලන්න අපි execute කළා. මම අපිට password එක enter කරන්න කියනවා. ඉතින් මම මගේ password එක මෙතන ඇතුළත් කරනවා. හොඳයි. මම හිතනවා දැන් backup වෙලා ඇති කියලා ෆයිල් එක. ඉතින් අපි බලමු desktop එකට ගිහිල්ලා DB backup මෙතන මෙන්න රණවීර ස්කූල් DB backup කියලා ෆයිල් එක save වෙලා තියෙනවා. ඉතින් මේ විදිහට තමයි මම database management system question series එකේ question set number 49 එක මම කළේ.